මේ පෞගි දවස්වල මේ ප්‍රශ්නෙත් එක්ක ඇතිවෙච්ච කරුණු කාරණා වලදී තමුන්නාන්සලාගේ කතිකයෝ තමුන්නාන්සලාගේ ප්‍රවෘත්ති සාකච්ඡා තිබ්බය මාව ගඩාපි වාගේ ඇදගෙන ගිහිල්ලා මරන්න කියලා. ගඩාපි වාගේ ඇදගෙන ගිහින් මරන්න කිව්වා. ඒ වගේම තමුන්නාන්සලාගේ මන්ත්‍රීවරු මෙතන නෑ ඒගොල්ල කිව්වා මාගම සේකර මාවතේ මගේ ගේ ගිනි තියලා උඩු කරලා ඔක්කොම මරලා දානවයි කියලා තමුන්නාන්සලාගේ මන්ත්‍රීවරු කිව්වා. තමුන්නාන්සලා එක්ක රට විනාශ කරන NGO කාර්යෝ ප්‍රවෘත්ති සාකච්ඡා දීලා කිව්වා ගඩාපිට කරන වැඩේ කරනවායි කියලා. ඇයි එහෙම මේ කියන්නේ? ඇයි එහෙම කියන්නේ? මේ රටේ කිසිම රාජ්‍ය නායකයෙකුට එහෙම කියලා නැහැ. මේ රටේ බොහොම දැඩි පාලකෙක් විදිහට සමාජයේ කතා කරන JR ජයවර්ධන මහත්තයාගේ කාලේ මේ රටේ ප්‍රශ්න ගණනාවක් වුණා. එතුමාගේ ආණ්ඩුව විරුද්ධව බොහොම සටන් කළා. මම ඒ කාලේ හිරේ ගිය කෙනෙක්. බණ්ඩාරනායක මැතිගේ ප්‍රජා හිතිය අහෝසි කරපු වෙලාවේ. JR ජයවර්ධන ජනාධිපතිතුමා ඉන්දුලංකා ගිවිසුම අත්සන් කෙරුවා. මුළු රටටම ඇඳිර නීතිය දාලා. හසි නීතිය දාලා නෙවෙයි. ඇඳිර නීතිය දාලා ඉන්දුලංකා ගිවිසුම අත්සන් කෙරුවා. අපි මහපාරි බුදිය ගත්තා විරුද්ධව. එතකොට ඒ කාලේ මිනිස්සුන්ට පුළුවන්කමක් තිබුණා නම් ඇඳිර නීතිය නොදා හිටියා නම් ඔය අද කියන මගේ ගේ වට කළා මට කරනවයි කියන දේ රටේ ජනතාව මේ වෙලාවේ කියයි. හැබැයි රටේ ජනතාව එහෙම කිව්වේ නැහැ. ඇයියේ? ප්‍රේමදාස ජනාධිපතිතුමා මොන තරම් ප්‍රශ්න වලට මුහුණ දුන්නාද? මම එතුමා බොහොම ගරු කරන කෙනෙක්. රණසිංහ ප්‍රේමදාස මහත්තයා එතුමාට මොන තරම් ප්‍රශ්න ආවද? මොන තරම් ජනතා විරෝධය ආපු තැන් තිබුණාද? හැබැයි එතුමාට කවුරුවත් කිව්වේ නැහැ. එතුමාගේ ගේ වට කරනවා JR ජයවර්ධනවත් රණසිංහ ප්‍රේමදාස මහත්තයාවත් කිව්වේ නැහැ. ගඩාපිට කරන වැඩේ කරනවා කියලා. ඒ කාලේ නම් ගඩාපි මැරිලා නැහැ. ඊට පස්සේ ගඩාපි මැරුණේ. චන්ද්‍රිකා බණ්ඩාරනායක මැදිනි හිටියා. එතුමිට විරුද්ධ කොච්චර රටේ දේවල් සිද්ධ වුණාද? කවුරුවත් කිව්වේ නැහැ ගඩාපිට කරන වැඩේ කරනවා කියලා. මහින්ද රාජපක්ෂ මහත්තයා රටේ විශාල ජනතා විරෝධයක් තිබුණා. ඒක ප්‍රජාතන්ත්‍රවාදය තුල තමයි එතුමා පරාජය කෙරුවේ. හැබැයි කවුරුවත් කිව්වද ගඩාපි වාගේ ඇදගෙන යනවායි කියලා මහින්ද රාජපක්ෂ මහත්තයා? නැහැ. ඇයි එහෙනම් මට කිව්වේ? මට කිව්වේ එහෙම කරන්න පුළුවන් හින්දා. එහෙම කරන්න ආව නම් මම නිශ්ශබ්දව බලාගෙන ඉන්න මිනිහෙක් ඉඳලා JR ජයවර්ධනගේ ඉඳලා අනික් නායකයෝ ඔක්කොටම මේ වැඩේ කරන්න ගියා නම් ඒ කියපු එකෙක් ඉතිරි වෙන්නේ නැහැ. ගෙවල් වල ඉඳ හම්බෙන්නෙත් නැහැ. හැබැයි දන්නවා මං වගේ මිනිහෙකුගේ ගේ ගිනි තියන්නත් පුළුවන්, වට කරන්නත් පුළුවන්, ගඩාපි වාගේ මාව ඇදගෙන යන්නත් පුළුවන් කියලා දන්නවා මාව. ඒක නිසා තමයි මට එහෙම කියන්නේ.